හැම මාධ්‍යක්ම පාය අදසේ මේක වාර්තා කරනවා GRAYsCALE triumph, SEC crushed and GBTC rockets towards ETF, Bitcoin targets 28,000 කියලා. ඉතින් මේක ලොකු ක්‍රිප්ටෝ ස්පේස් එකට ජයග්‍රහණයක් වගේම bear market එකේ දින 400 ගණක් හිටපුවා අපිට මේක amazing news එකක්. finally spot Bitcoin ETF වලට එකකට විතරක් නෙවෙයි GBTC විතර නෙවෙයි දැන් අර මම කලින් පෙන්නපු first video එක පෙන්නපු list එකටම නොදීන බැරි වෙනවා SEC එකට. ඒ නිසා ඒක දෙන්න වෙනවා. දැන් මේක ඊළඟට SEC එක මොකද කරන්න පුළුවන් කියන එක ලීගල් නීතිමය පසුබිම සම්බන්ධයෙන් නීතිඥයෙක්ම හොයා බලන එක වටනවා. ජේක් ෂෙර්බෙන්ස්කි කියන්නේ ලෝය කෙනෙක්. එතකොට චීෆ් පොලිසි ඔෆිසර් බ්ලොක්චේන් නැසන් මොකද කියන කම්පැනි එකේ ඒක සෙවතත් එයා කියනවා දැන් SEC එක මේක ඉස්සෙල්ලාම කරන්නේ ලොකු අධ්‍යයනයකට ලක් කරන එක. ඊට පස්සේ මේකේ තියරි තුනක් සම්බන්ධයෙන් කතා වෙනවා. එකක් තමයි මේ ලෝය කියනවා SEC එක දැන් වෙන කරන්න දෙයක් නැහැ. They will just pick a different reason to deny GRAYsCALE proposal කියලා. දැන් මේක උසාවියෙන් කිව්ව දේ දැන් වෙනස් කරන්න බෑනේ. එතකොට මේක අපීල් කරන්න පුළුවන්. දින 45ක් ඇතුළත දෙගොල්ලන්ටම පුළුවන් අපීල් කරන්න. ඒ අතරේ SEC එක වෙනත් මොකක් හරි මේක රිජෙක්ට් කරන්න ක්‍රමයක් හොයාගන්නීවි. ඒක තමයි theory 1. theory 2 එක චර්වෙන්ස්කි කියනවා the SEC will take the DC circuit's decision as a semi-graceful exit from their anti-ETF position. Then මෙච්චරකල් anti-ETF නීතිය spot ETFs වලට against නීතිය SEC එක. දැන් මේ තීන්දුව SEC එකට ලැජ්ජාවට කාරණයක් වුණත් මේක අරතරන් බරපතල ලොකු මේ තවත් ඉස්සරහට ගිහිල්ලා මේගොල්ලොන්ගේ රිදි ගැලවෙන තැනටම යනවට වඩා මේක යම් ප්‍රමාණයක ගෞරවනීය පරාජයක් විදිහට බාර අරගෙන මේ ඇන්ටි ETF පොසිෂන් එකකින් අයින් වෙලා මේගොල්ලන්ට අප්‍රූවල් එක දෙන එක. ඒක දෙවෙනි තියරි එක. තුන්වෙනි එක තමයි මේකේ GRAYsCALE මොනස් තැන හිටියත් ඉදිරියේදී දේශපාලන ප්‍රෙෂර් එක එන්න පුළුවන් ස්පොට් බිට්කොයින් ETF එකකට අවසරය දෙන්න කියලා. එතනදි ගැරි ගින්ස්ලර් නොදී ඉන්න බැරි වෙනවා. ඔය තුනෙන් එකක් විය හැකි බව තමයි වගේම අවසානයේ ෂෙබින්ස්කි කියනවා මේ ගැරි ගින්ස්ලර් මේ වෙනකොට ක්‍රිප්ටෝ කමියුනිටි එකේ දැඩි විරෝධයට ලක් වෙලා ඉන්නේ. ඉතින් දැන් මේ උසාවි තීන්දුවත් එක්ක ගැරි ගින්ස්ලර් කියාවි කියලා අපි ක්‍රිප්ටෝ වලට විරුද්ධ නැහැ. අපි මේකට අප්‍රූවල් එක දෙනවා. එකම කාරණේ අපිට අවශ්‍යයි තා හොඳ රෙගියුලේෂන්ස්. ඒ රෙගියුලේෂනරි වාතාවරණය ඔස්සේ බිට්කොයින් ස්පොට් ETF එකක් තිබුණාට කමක් නැහැ කියලා මේ තීන්දුව ගැරි ගින්ස්ලට අදහස චේන්ජ් කරගන්න ගොඩක් වෙලාට යූස් කරා. කෙසේ වෙතත් අපිට ස්පොට් බිට්කොයින් ETF එකක් ඊටාම අද හෙට හෝ නැත්තම් සූනවලට අද ළඟ හෝ ඈත ඩෙෆිනිට්ලි අපිට ලැබෙනවා කියන එක මේ තීන්දුවත් එක්ක ප්‍රකට වෙන බව තමයි ජේක් ෂෙර්බෙන්ස්කිගේ අදහස. ඒ අතර අනිත් good news එක තමයි ක්‍රිප්ටෝ කැරකිලා උඩට යන්න Twitter එකේ නැත්නම් X එකෙන් ආපු news එක. Elon Musk X එක obtains license to store, transfer and trade Bitcoin කියලා. Bitcoin විතරක් නෙවෙයි මෙතන Bitcoin කියන එක වැරදි. අතරම ක්‍රිප්ටෝ නැත්නම් digital assets transmit කරන්න අවශ්‍ය ලයිසන් එක ලබාගත් බවට news එකක් ගියා. ඉතින් මේකත් ඊයේ දවසේ ක්‍රිප්ටෝ වලට ලොකු push එකක්, energy එකක්, excitement එකක් ගෙනත් දුන්නා. ඕකත් මාධ්‍ය හැමතැනම කතා බහට ලක් වුණා. ඉතින් දැන් මේක Twitter එක හරහා ක්‍රිප්ටෝ පේමන්ට්ස් කරන්න පුළුවන් අවශ්‍ය අවසරය මේ හරහා ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි ඊට සම්බන්ධ අනිකුත්. ඒ කියන්නේ this license also includes related service providers such as wallets, payment processors and exchanges. ඉතින් මේ හරහා එවැනි දැන් X app එක කොහොමත් අර everything app එකක් globally everything app එකක් විදිහට තමයි කියන්නේ කල නොහැක්කක් නොමැත වගේ තැනකට ගේන්න යනවා Twitter එක. නම චේන්ජ් කරෙත් ඒකට. දැන් මේ ඩිජිටල් ඇසට් ලයිසන් එක ගත්තෙත් ඒකට. ඉතින් ඒ නිසා Twitter එකට සම්බන්ධලා ඉන්න එක තාම වටිනවා. මම මේකයි කිව්වේ අපේ Twitter page එකට එන්න follow කරන්න. ගොඩක් දේවල් ඉස්සරහදී අපි Twitter එකත් කරන්න යනවා. ඉතින් මේ ක්‍රිප්ටෝ payment allow කරන එක ඉස්සරහදී Twitter එක වඩා විශාල සේවාවක් ගේන්න users-ලාට සමත් වෙන බව definitely කියන්න පුළුවන්. ඉතාම ඉහළ whale activities තියෙන altcoins පහක් සම්බන්ධයෙන් sentiment අනාවරණය කළ බව සඳහන් වෙනවා. බලමු පහළට මොනවද altcoins ටික කියලා. ඊට කලින් bitcoin price එක පැත්තට ගියොත් තමතර මම කිව්ව 27300 level එක hold කරන් ඉන්න බව පෙන්ටිනවා. 15 minute chart එක. මෙන්න මේකත් මම පෙන්නන්නම්. මේ තියෙන්නේ අතර මේ GRAYsCALE කතාව මේක අපි දැන් දන්නවා. මෙන්න මේ කතාව revolutionary things always have critics කියලා. ඒ කියන්නේ විප්ලවීය දේවල් ලෝකේ වෙනස් කරන්න ආපු අදහස් හැම වෙලේම මුලින් තාම දැඩි විවේචන වලට ලක් වුණ බව
මේ ඡායාරූප තුනේ පේනවා මුලින්ම ගින්දර හොයාගත්ත කාලේ ඒක විප්ලවීය සොයා ගැනීමක් වුණා. ඊට පස්සේ මේ චලන කැමරාව හොයාගත්ත කාලේ ඒක විප්ලවීය වෙනසක් වුණා. එවැනිම සිදුවීමක් තමයි බිට්කොයින් වලටත් සිදුුනේ. මේක ගැන කියනකොට මට ලස්සන කතාවක් මතක් වුණා. මේ ඩීසල් මුලින්ම මෝටර් කාර් රථය මෝටර් වාහනය හොයාගත්ත කාලේ මම හිතන්නේ කාල් බෙන්ස් මට කතාවේ නම මතක විදිහට කාල් බෙන්ස් මේ පේටන්ට් එක ගත්ත මුල්ම වාහනේ මේක. මේ වාහනේ වාණිජමය මට්ටමින් දියුණු කරන්න අදහසක් ඇවිල්ලා කාල් බෙන්ස්ට මේගොල්ලෝ ඉතින් හොඳ ඔන්ටර්ප්‍රෙනර්ස්ලා නමුත් සල්ලි අවශ්‍ය නිසා බැංකුවකට ගිහිල්ලා අහපුවම බැංකුවේ නමත් මට මතකයි මම නම අවශ්‍ය නැහැ. බැංකුවට ගිහිල්ලා ආපුවම බැංකුවේ ඕන බැංකුවේ චෙයාමන් කියලා තිනවා. උඹට පිස්සුද මේ කාර් මොකටද මේ අස්ස කරත්තේ මෙච්චර දියුණු වෙලා තියෙන කාලේ ඔය කාර් එකකට පුළුවන්ද මේ අස්ස කරත්තෙත් එක්ක හැප්පෙන්න කියලා තියෙනවා මේ මෝටර් කාර් එකට. ඉතින් අවසානයේ කාල් බෙන්ස් 1886 නැත්තම් මේ අලුත් සොයා ගැනීම පේටන්ටඩ් අලුත් මෝටර් කාර් රථය හොයා ගැනීමත් එක්ක ඊට පස්සේ ලෝකේ වෙනස් වෙච්ච ආකාරය ඉතිහාසයේ තියෙනවා. ඉතින් එවැනි අලුත් අදහස් වලට හැම වෙලේම අපේ ඔටෝමැටිකලිම අපේ තියෙනවා resistance to change. අපි වෙනසට අකමැති. අපි ඉන්න කැමති අර comfort zone එකක් ඇතුලේ. එතනින් එළියට අඩිය තිබ්බොත් තමයි දියුණුව තියෙන්නේ. එතනින් එළියට අඩිය තිබ්බොත් තමයි change එක තියෙන්නේ. නමුත් අපි change එක ගන්න බයයි. change එක ගන්න අවුරුදු 20 30 40 50 එකම job එකේ පටන් ගත්ත දවස් අවසන් වෙනකන් ඒ ගොඩක් ඉන්න අය අතර ඒක ගොඩක් තියෙනවා. ඒකට හේතුව ඒගොල්ලෝ කම්ෆර්ට් zone එක ඇතුළට ගියාම එතනින් එළියට එන්න අකමැති. එවැනි වෙනසට කැමති අය තමයි ලෝකෙ වෙනස් කරන්නේ. අතරම දැන් ඉලොන් මස්ක් වගේ මේ කාල් බෙන්ස් වගේ අය ඒගොල්ලෝ වෙනස් විදිහට හිතපු නිසා තමයි ලෝකෙ change වෙන්නේ. ඉතින් ඒකේ වෙතත් ඒ වෙනස වෙච්ච හැම වෙලෙම ලෝකයා විසින් ඒ වෙනසට හෝ ඒ වෙනස කළ පුද්ගලයාට තාඩන පීඩන විවේචන කරපු අවස්ථාවේ මතයි සොක්‍රටිස්ට වසපානය කරන්න සිදුවුනේ. එවැනිම සිදුවීමක් සමාන්තර සිදුවීමක් ඔස්සේ. ඒකෙන් අපි යමු මෙන්න මේකට Ethereum සම්බන්ධ මෙන්න මේ කතාව බලන්න. Glassnode කියනවා Ethereum percent addresses in profit just reached a 7-month low. හැබැයි මේක ඊයේ price change එකත් එක්ක දැන් වෙනස් වෙලා ඇති නම්බර එක. නමුත් Ethereum profit වල හිටපු අය ලොකු drop එකකට ගිහිල්ලා තියෙනවා. නමුත් Ethereum සම්බන්ධ මේ කතාව බලන්න. Ethereum number of addresses holding 10 plus coins just reached a 1-month high. එතකොට මට කියන්න ඕන තිබ්බේ Ethereum profit වල ඉන්න අය කොච්චර drop එකගෙන ගියත් Ethereum එකතු කරන අයගේ ප්‍රමාණය price වැටෙන්න වැඩි. වගේම දැන් අඩුම Ethereum tokens 10ක්වත් Ethereum coins 10ක්වත් hold කරන් ඉන්න අය මේ වෙනකොට මේ blue line එකේ ඔයාලට පේනවා new all time high එකක් reach කරලා. එතකොට පැහැදිලිවම පේනවා markets drop වුණාට market එකේ bitcoin Ethereum එකතු කරන අයගේ කිසිම අඩුවක් නැති බව. මේ මීට පැයකට විතර කලින් ආපු chart එකක් මේක yellow line එක grey line එක bitcoin price එක මේ yellow line එක number of addresses holding 1 plus coin GBTC edition එකත් එක්ක අඩුම එක bitcoin එකක් හරි hold කරන අයගේ ප්‍රමාණය 1 month high එකක් reach කරලා තිනවා. previous month එකේ high එක beat කරලා අලුත් high එකක් create කර බව සඳහන් වෙනවා. ඒතර මේ GBTC decision එකත් එක්ක bitcoin සම්බන්ධ conviction එක වැඩි වුණා. Ripple decision එකත් එක්ක crypto සම්බන්ධ conviction එක වැඩි වුණා. ඒ වගේම crypto වලට සම්බන්ධ නීති ඉතිහාසය තාම ලස්සනට දියුණු වෙගෙන යනවා. cryptocurrency law කියන space එකක් අලුතෙන් බිහි වෙන්න නියමිතයි. සමහර විට ඔය අපේ community එකේ ඉන්න ඔයාලා අතරිනුත් cryptocurrency lawyers ලා නැත්නම් ඒ crypto specialize කරපු lawyers ලා බිහි වෙන්න නියමිතයි. ඉතින් මේක ලස්සන ලෝකයේ change වෙමින් යනවා. අලුත් දේවල් නිර්මාණය වෙමින් යනවා. ලෝකේ පැහැදිලිවම අලුත් තැනකට මේ crypto ගෙනියන බව පේන්න තියෙනවා. ආයමත් මේ ආටිකල් එකට එනවා නම් මේකේ වැඩි විස්තර නැහැ. මම නම් ටික විතරක් කියන්නම්. නම් ටික තමයි මෙන්න මේ 5 sentiment කියනවා. activities report වෙච්ච altcoins අතරේ ආවේ ඉන්නවා අංක එකට. ඊට පස්සේ compound ඉන්නවා, curve finance CRV token එක ඉන්නවා, immutable x සහ YGG yield guild games ඉන්නවා. මෙන්න මේගොල්ලන්ගෙන් තමයි මේ activities වැඩි ප්‍රමාණයක් වාර්තා වුනේ. ඒකට ගිහිලා charts වලින් බලන්න පුළුවන් මේගොල්ලොන්ගේ සැකසීම කොයි වගේද කියලා. companies නැත්නම් corporate wallets ගත්තම bitcoin වැඩිම hold කරන් ඉන්න companies 3 list කරලා දෙනවා. මම පෙන්නන්නම් ඒ list එක. මෙන්න මේක තමයි list එක. ඒකේ අංක එකට ඉන්නවා MicroStrategy 152800යි bitcoin. ඊට පස්සේ Marathon Digital 12964යි.
Coinbase එකේ layer 2 Ethereum layer 2 එක නැත්නම් base එක launch කරත් එක්කම Ethereum layer 2 සම්බන්ධ කතාව වෙනස්ම මගකට යමු වුණා. මම මෙන්න මේ table එක පෙන්නන්නම්. මේකේ පෙන්නන්නේ layer 2s ලා 1 million users ලා reach කරන්න ගත්ත දින ගාන Arbitrum බැලුවොත් දින almost අවුරුද්දක් දින 303ක් ගත කරා. ඒක සඳහා optimism දින 191ක් පමණයි. zk sync දින 71යි. Coinbase එකේ base එක දින 11කින් මේ target එක ගැහුව බව සඳහන් වෙනවා. ඒතර පැහැදිලිවම layer 2s වල popularity එක වැඩි වෙගෙන යන බව පේන්න තියෙනවා. ඒ වගේම ඒ වයින්ුත් අලුත් අය ඉතාම ඉහළ performance පෙන්නනවා. දැන් Polygon Matic වගේ ඒවා අභිබවම් මේක ඉදිරියට ඇවිල්ලා තියෙන බව base මේනකොට Coinbase එකේ support එක නිසා දෝ වඩා ඉහළ තැනක ඉන්න බව පේන්න තියෙනවා. El Salvador is no longer the top Bitcoin adoption country කියලා මේ research එකක මේක ARK Invest එකේ කරපු research එකක්. මේගොල්ලෝ මෙතන කියන්න උත්සාහ කරන ඇත්තම El Salvador ට වඩා Bitcoin ගැන අවධානය යොමු කරපු රටක් දැන් මතුවෙමින් එනවා. ඒක තමයි ආජන්ටිනාව කියලා. ඉතින් ආජන්ටිනාවේ යදන්න මේ ළඟදී presidential race එකට දුවන එක candidate කෙනෙක් Bitcoin proponent support කරන කෙනෙක්. එයා තමයි ඡන්දෙන් අපේක්ෂකත්වය දිනාගත්තෙත්. ජනාධිපතිකමනේ මේ අපේක්ෂකත්වය දිනාගත්තා. ඉදිරියේදී තරඟ කිරීමට නියමිතයි. ඉතින් මෙවැනි changes සිද්ධ වෙමින් යනවා. ඒකම මේ inflation එක තාම පීඩා විඳින රටක්. ඒ නිසා Bitcoin පැත්තට කොහොමත් ඒගොල්ලෝගේ නැඹුරුව තියෙනවා. ඉතින් El Salvador ට වඩා ලොකු excitement එකක් Bitcoin සම්බන්ධයෙන් ආජන්ටිනාවේ තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. Bitcoin price එක 27373යි. තාමත් නිකන් sideways යන ගතියක් පේන්න තියෙන. ඉතින් මේක තමයි දැනට තත්ත්වය. අද දවසෙත් ඔන්න videos දෙකක්ම ඔයාලට තියෙනවා. videos බලන්න, channel එක subscribe කරන්න. Patreon එකේ day trade කරන්න කැමති අයට අවශ්‍ය කැමතිම tier එකකින් සම්බන්ධ විය හැකි. swing trade කරනවා නම් second tier එකකින් උඩට සම්බන්ධ වෙන්න. second tier ඉඳලා third tier higher tiers වලට සම්බන්ධ වෙන්න swing trades වලට link එක තියෙනවා YouTube video description box එකේ. ඒකෙන් විතරක්ම එන්න. ඇවිත් ආපු ගමන් මතක තියාගන්න settings වලට ගිහලා notifications on කරගන්න. වගේම මේකේ තියෙන videos ටික බලන්න. එතකොට ඔයාලට මේ ක්‍රමය අහුවෙනවා. ඊට පස්සේ අපිට trade කරගෙන යන්න පුළුවන්. usually අපි trade කරන time එක ලංකාවේ වෙලාවෙන් ගත්තොත් හවස 5 සහ හවස 8 වගේ පැය 3ක 4ක කාලයක්. mainly ඕක තමයි අපේ normal time එක. එවන හැමෝම මත අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.